ගණන් ගන්න එපා. ගණන් ගන්න එපා. අපි කොහොමද ගණන් ගන්න එපා කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ? Take it easy. Take it easy. මම දැන් බොන්නේ නෑ. මං දැන් බොන්නේ නෑනේ. මම දැන් බොන්නේ නෑ කියලා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? අපිට මේක ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් I'm off alcohol now. I'm off alcohol now. මම දැන් බොන්නේ නෑ. I'm off alcohol now. මට නිදි මරන්න බෑ. මට නිදි මරන්න බෑ කියලා කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? අපිට මේක ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් I can't stay up late. I can't stay up late. I can't stay up late. ඔයා කැමති විදියක් කරන්න. කොහොමද ඔයා කැමති විදියක් කරන්න කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ? ඕක අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් Do as you wish කියලා. කොහොමද? Do as you wish. Do as you wish. බලාගෙන හා හා බලාගෙනයි. දැන් බලාගෙන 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 කියන මෙන්න මේ ෆ්‍රේස් එක අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Watch out! Watch out! Watch out! ගෑනු ළමයි කොහොමද අද මගේ ඇඟට හරි නෑ කියලා කියන්නේ? අද මගේ ඇඟට හරි නෑ. I'm out of sorts today. I'm out of sorts today. ඉංග්‍රීසි වලිනුත් කියන්න පුරුදු වෙන්න. අද මගේ ඇඟට හරි නෑ. අපි බලමු අද අපි ඉගෙන ගත්තු ඒ ෆ්‍රේසස් ටික වාක්‍ය ටික මොනවද කියලා. අපි මුලින්ම ඉගෙන ගත්තා take it easy. Take it easy. I'm off alcohol now. I'm off alcohol now. I can't stay up late. I can't stay up late. Do as you wish. Do as you wish. Watch out. Watch out. I'm out of sorts today. I'm out of sorts today. මේ වගේ තව වීඩියෝස් බලන්න අපිව මතක ඇතුව subscribe කරන්න..